ඉතින් අපි හැම වෙලේම අතේ තියෙන එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක කියන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අතේ තියාගෙන කෙල්ලෝ කොල්ලෝ දවසේ වැඩ හරියක් අපේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක ඉන්නේ කිව්වොත් නිවැරදි නේ. ඉතින් මොනවදත් මේකෙන් කරන්නේ? අපි යන TikTok එකට. අපි TikTok බලනවා. හරි. අපි යන Facebook එකට. අපි යන WhatsApp එකට. ඉතින් අපි ওই ටික තමයි කරන්නේ. chat කරනවා, ලොංගේ ඔබදු බලනවා, ඔය නායනවා, ඔය ඉන්නවා. හරි. ඉතින් මේ ඒ පළදායීව ගත කරන්න පුළුවන් යම් කිසි කාලයක් අපි ඉතින් ඔය ගත කරනවා. හරි. තේරුමක් ඇතුව හෝ තේරුමක් නැතුව කට්ටිය ඉතින් එහෙම ඉන්නවා. ඒකට මම කියන්නේ මේ කොහොමද පළදායීව ඒ ෆෝන් එක පාවිච්චි කරන්නේ. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේ පුංචි ඇප් එකක් පාවිච්චි කරලා මේ binance කියන පුංචි ඇප් එක පාවිච්චි කරලා ඒ ඔහේ ගෙවන කාලේ ඩොලර් එකක් දෙයක් ඔයාලට හොයාගන්න. හරි. අපි සාමාන්‍යයෙන් ඩොලර් 10ක් කියලා ගමුකෝ. දවසට ඩොලර්ස් 10ක් කිව්වොත් ඔයාලට රුපියල් 3800ක මුදලක් ලැබෙනවා. හරි. ඒ වගේ දවස් 10ක් කිව්වොත් 38000ක් ලැබෙනවා. ඒ වගේ දවස් 20ක් කිව්වොත් 70000 ලැබෙනවා. right. ඉතින් ඒ වගේ වැය කරන්න පුළුවන් පුංචි කාලයක් තමයි ඔයා මේ හැම වෙලේම මේක දිහා බලාගෙන ඉන්නේ. හරි. ඉතින් ඔයා ඔය වැය කරන කාලෙම හරි දෙයකට යොමු කරොත් ඔයාලට පුළුවන් සල්ලි හොයන්න. මෙන්න මේ වීඩියෝ එකේ ඔයා බලන්න මේ වෙලාවේ රුපියල් 38000ක් විනාඩි 10ක් වගේ ඇතුළත මේ වීඩියෝ එක හොයලා තියෙනවා. හරි. ඉතින් මේ binance trading app එක පාවිච්චි කරලා එක වෙලාවකදී හොයපු ඩොලර්ස් ගන්න. ඩොලර්ස් 105ක් කියලා කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් අපි ගත්තොත් 380 ගන්න වැඩි කරලා ගත්තොත් රුපියල් 38000කට ආසන්න මුදලක්. ඉතින් රුපියල් 38000කට ආසන්න මුදලක් මම හෙව්වනම් මේ හැම කෙනෙක්ටම කොල්ලෙක්ට කෙල්ලෙක්ටම හැම කෙනෙක්ටම මේක කරන්න පුළුවන්. ඉතින් අපි මේක කරන්නේ කොහොමද කියලා ඉගෙන ගමු.